දෑසක් ඔබ මාගෙන් තියා ගන්න එපා. මම ඔබව කවදාවත් අතැරලා ගියේ නෑ. ඔබ මාව අතැරලා ගියත් මම කවදාවත් ඔබව අතැරියේ නෑ. ඔබ මාගේ පව් වලටත් මාගේ සහෝදරියන්ටත් ඔබටයි මේ රචනා සින්දාම. මට ඔබගේ පාප වලටත් මට ඔබගේ වචනයටත් ඔබගේ වචනාර්ථයටත් සූදානමක් ලක්වන්නටයි. මට ඔබගේ දෑස බදා ගන්න ඕනා තරම් ඕනේ නැහැ. මම ඔබව දාලා ගියේ අතහැරීමට සූදානම් වුණ නිසා. මම ඔබට ගොඩක්ම ආදරය කළා. ඔබ මාව අතහැරලා ගියා. මම ඔබව කවදාවත් අතහැරියේ නෑ. මම ඔබට ගොඩක් ආදරෙයි. මම ඔබට ගොඩක් ආදරෙයි. ඔන්න ගයිස් සින්දු ඉවරයි. තවත් මගේ සින්දු බලන්න නම් පහළ තියෙන ඩිස්ක්‍රිප්ෂන් එකට ලයික් ගන්න. අයියෝ අර අර අර. අම්බෝ මං දැක්කේ නෑ. අනෝ කාත් තරම් ආවේ අල්ලගෙන යන්න දෙකට. වදේ. ලයික් කරන්න ගයිස්. ඔය එකක් කඩන්න හැදුවා නේ පූසා. ඔය කට්ටියට මගේ වීඩියෝ බලන්න ඕන නම් මං ගහලා වදයක් නේ උඹලා. හිත නහතුරනවා සින්දු අහන්න ඕන නම් තව අවුරුදු මාසයක් ඉන්න. එහෙනම් ගයිස් අපි ගියා. බයි. ටටා.